අවුරුදු දහස් ගාණක් පැරණි ස්නැක් එකක් තියෙනවා කියලා කිව්වොත් ඔයගොල්ලෝ පුදුම වෙයි නේද? හැබැයි එහෙම එකක් තියෙනවා. නම තමයි ඩම්ප්ලින් නැත්නම් මොමෝ. මේක ඔයාලට සමහර වෙලාවට නම හුරු පුරුදුත් ඇති, හුරු පුරුදු නැතුවත් ඇති. මේක චීනෙන් ඊට පස්සේ ඉන්දියාවෙන් හිමාලය පැත්තෙන් මොමෝම මුළු ලෝකේ වටේම කරක් ගහලා නැත්නම් රවුම් ගහලා ඔයගලන්ට කැමති විදිහට මේක හදාගන්න ලේසි විදියක් මම අද කියලා දෙන්න හිතුවා. හැබැයි මේකේ සම්ප්‍රදායික විදිය චුට්ටක් මීට වඩා වෙනස්. ඔයගොල්ලෝ පොඩක් හොයලා බැලුවොත් එහෙම ඒක සම්ප්‍රදායික විදිහට හදාගන්න පුළුවන්. හැබැයි මම පහසු සරල විදියට රසට මේක ස්නැක් එකක් විදියට තමයි ඔයගලන්ට හදන්න කියලා දෙන්නේ. ඉතින් මේ ඩම්ප්ලින් හදලා පවුල් හැමෝමත් එක්ක රස විඳලා සතුටු වෙන ගමන් මගේ YouTube channel එකත් subscribe කරන්න. ඩම්ප්ලින් එහෙම නැත්නම් මේ මොමෝ හදන්න ඕන කරන අමුද්‍රව්‍ය ටික මම ලෑස්ති කරා. මේ තියෙන්නේ පිටි ඩෝයි කනන්න ඕන කරන පිටි, පාන් පිටි. මේක දෙපාරක් හලලා ඔයගොල්ලෝ පාවිච්චියට ගන්න. ඊළඟට මේ තියෙන්නේ ඉස්සෝ. මම අද රස වර්ගයකින් හදන්න ඕන නිසා ඉස්සෝයි. ඊළඟට මේ තියෙන්නේ කුකුල් මස්. ඉස්සෝයි කුකුල් මසුයි තමයි මම අද තෝරගත්තේ. ඊළඟට තියෙනවා කොත්තමල්ලි, ලුණු කොළ, තක්කාලි, බීලුණු, සුදු ලුණු, අමු ඉඟුරු, ඊළඟට අමු මිරිස්. මම වත්තෙන් කඩාගත්ත අමු මිරිස්. මේ තියෙන බේකින් පවුඩර්, ලුණු, ඊළඟට ගෙදර පාවිච්චි කරන අපි පහේ වර්ග ටික, ගැඹුරු තෙලේ බදින්න පොල් තෙල්, නැත්නම් ඔයගොල්ලෝ ගෙදර පාවිච්චි කරන ඕනම තෙල් වර්ගයක්, ඔලිව් ඔයිල්. දැන් මේ ඔයගලන්ට පේන්නේ මම දෙපාරක් හලාගත්ත පාන් පිටි. මේ තියෙන්නේ පාන් පිටි හැලුවේ නැති වුණොත් එහෙනම් මේ වගේ කැට ඉතුරු වෙනවා, රොඩු ඉතුරු වෙනවා. ඒ නිසායි මම දෙපාරක් හලා ගන්න කියලා කිව්වේ. ඉතින් ඊළඟට අපි මේකට එකතු කරන්න ඕන මද රස්නේ වතුර. මේ තියෙන මද රස්නේ වතුර. ඊළඟට අපි මේකට එක්ක පොල් තෙල් එහෙම නැත්නම් ඔලිව් ඔයිල් තේ හැඳි එකමාරක් විතර එකතු කරනවා. මම ඔලිව් ඔයිල් තේ හැඳි එකමාරක් එකතු කරනවා. ඔයගොල්ලන් පාවිච්චි කරන තෙල් එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. අපි මේ තෙල් එකතු කරලා ඊට පස්සේ අපි මේකට එකතු කරනවා. තේ හැඳි කාලක් වගේ වෙන්න එකතු කරගන්න. ඊළඟට අපි මේකට ලුණු එකතු කරන්න ඕන. ඔයගොල්ලෝ මේකට රස අනුව ලුණු එකතු කරන්න. දැන් අපි මද රස්නේ වතුර මේ ඔයගලන්ට පේනවා අත දාන්න පුළුවන් ප්‍රමාණය රස්නේට තමයි මම අරන් තියෙන්නේ. මේ ටික දාලා හැබැයි පොඩ දාන්න ඕන. ඩෝය කනනකොට ගොඩක් එකපාර දාගන්න එපා. මම මේකට ඕන කරන ප්‍රමාණවල් දාලා තියෙනවා. ඕගලන්ට එකෙන් බලා ගන්න පුළුවන්. මේ ඩෝ එක හොඳට අනා ගන්න. මේ තියෙන්නේ මම අර පිටි අනපු මිශ්‍රණය. මේක ඕගොල්ලෝ පැය භාගයක් විතර අනලා මෙහෙම අතේ නොඇලෙන පදමට අනලා විනාඩි 30ක් 35ක් විතර මේක මෙහෙමම පිපෙන්න තියන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේකට ෆිලින් එක දාලා අපේ මොමෝස් හදාගන්න. ඇත්තටම මේ මොමෝ හදනකොට ඒකේ ඔරිජිනල් රෙසිපි එකේ තියෙන්නේ මේ චිකන් ඊළඟට මේ ඉස්සෝ මාළු ඒ වගේ දේවල් අමුවෙන් තමයි ඒගොල්ලෝ බ්ලෙන්ඩර් කරලා මේ රෙසිපි එකේ යොදාගන්නේ. ඒ කියන්නේ මේ මිශ්‍රණය මැදට යොදා ගන්න මේ ආහාර වේලේ ඒගොල්ලන් ඒක අමුවෙන් යොදාගෙන තමයි පාවිච්චිට ගන්නෙ. ඉතින් ඒ වුණාට ඒක සමහර වෙලාවට අර ස්ටීම් කරනකොට මැදදී තැම්බෙනවා. ඒ වුණාට මම මේක ගොඩක් වෙලාවට ශ්‍රී ලාංකීය රසට හදන හින්දා මම චිකන් තම්බලා අරගත්තා. ඊළඟට ඉස්සොත් එහෙමයි අපි පුරුදු විදියට ලුණු කුඩු ගම්මිරිස් දාලා තම්බලා අරන් තියෙන්නේ. වර්ණක මුකුත් එකතු කරලා නැහැ. ඔයගලන්ටත් පුළුවන් මේ රෙසිපි එක පොඩ්ඩක් වෙනස් කරලා ඔයගලන්ගේ රසට හදාගන්න. ඊළඟට දැන් අපි බලමු කොහොමද මේ ඩෝ එකේ තත්ත්වය කියලා. මේ තියෙන්නේ විනාඩි 30කට 35කට පස්සේ අපි මේ අනාගත ඩෝ එක දැන් එක ටිකක් පිපිලා තියෙනවා. ඔයගලන්ට පේනවා. මේ තියෙන්නේ මේක පිපිලා තියෙනවා. ඉතින් මේ ප්‍රමාණයට අපිට පුළුවන් මේක පිපෙන්න දෙන්න. ඊට පස්සේ අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. දැන් මම මේ පිපිච්ච ඩෝ එකෙන් කොටස් දෙකක් අරගෙන මේක කොටසක් ලෑලි තුනී කරා. ඒක ගොඩක් තුනී වෙන්න තුනී කරන්න ඕන.
ඔයගලන්ට මේක ගොඩක් පරිස්සමට තුනී කරන්න ඕන. මේක හරියට ඩෝ එක පිපුණාම ඔයගලන්ට කරදරයක් නැතුව මේ වගේ ලෑල්ලක් උඩ තියලා තුනී කරගන්න පුළුවන්. දැන් අපි මේ ඩෝ එක තුනී කරගෙන තියෙන්නේ. මම මේකක් කැපුවා. මම ඒක ඔයගලන්ට පෙන්නන්නම්. මේ තියෙන්නේ මේ වගේ රවුමට කපා ගන්න. එක කටරකින් කපා ගන්න පුළුවන්. නැත්නම් ඔයගලන්ට ගෙදර තියෙන බෝතලයක මේ වගේ පියනක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් හැමෝගෙම ගෙදර බෝතලයක මේ වගේ පියනක් හොයාගන්න පුළුවන් නිසා කටර හොයාගන්න බැරි වුණත් මේ වගේ පියනකිනුත් මේකේ රවුම් කපා ගන්න පුළුවන්. මෙහෙම තියලා ඔයගොල්ලෝ මේ වගේ තද කරලා රවුම් කපා ගන්න. දැන් අපි අපේ මිශ්‍රණය ටෙම්පරාදු කරගන්න හදන්නේ. මේක මම කලිනුත් කිව්වා මේක ශ්‍රී ලාංකීය රසට හදන නිසා පොඩ්ඩක් ඕගොල්ලන් ඒක රස වෙනස් කරලා හදාගන්න පුළුවන්. නැත්තම් මේකේ සාම්ප්‍රදායික විදිහ මේක නෙවෙයි කියලා. ඉතින් මම අද අපේ විදියට හදනවා. මේක පොඩ්ඩක් සැර වැඩි කරලා රස වෙනස් කරලා මම අපේ විදියට මේක අද හදන විදිය තමයි ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. ඉතින් මම ඒකට මුලින්ම ටෙම්පරාදු කරන්න තෙල් එකතු කරනවා. මේකට ඔයගලන්ට කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. මේක ෆිලින් එකට දාන මිශ්‍රණයේ හින්දා ගොඩක් තෙල් දාන්න අවශ්‍ය නැහැ. තෙල් මේස හැඳි දෙකක් විතර එකතු කරාම ඇති. දැන් අපි ඉඟුරු සුදු ලුණු ටෙම්පරාදු වෙනකොට ඒකට අපි බී ලුණු ටික ඊළඟට අමු මිරිස් තක්කාලි එකතු කරනවා. ගොඩක් වෙලා බෙදෙන්න දෙන්න ඕනේ නැහැ. මේක විනාඩියක් විතර වගේ ටෙම්පරාදු වුණාම ඇති. ඊළඟට මේකට අපි ලුණු කොළයි කොත්තමල්ලි කොළ ටිකයි එකතු කරනවා. දැන් අපි මේකට රස අනුව මිරිස් කෑලි මිරිස් එකතු කරගන්න යන්නේ. මම කෑලි මිරිස් පොඩ්ඩක් එකතු කරනවා. මේක පොඩ්ඩක් සාමාන්‍යයෙන් අපේ ශ්‍රී ලාංකීය රසට දැවිල්ල කන කට්ටිය ඉන්නවනේ. ඉතින් ඒකින්ද ඒකට මම කෑලි මිරිස් ටිකක් එකතු කරා. ඊළඟට කහ කුඩු පොඩ්ඩක්. මිරිස් කුඩු චුට්ටකුත් මම එකතු කරනවා. දැන් අපි මේකට ලුණු තේ හැඳි කාලක් රස අනුව එකතු කරනවා. දැන් මේක ලිප් ඔෆ් කරන්න. දැන් මේ මිශ්‍රණය හරි. දැන් අපි මේ මිශ්‍රණයෙන් එක කොටසක් වෙන් කරනවා. දැන් මේ ඉතුරු කරගත්ත කොටසට මම මගේ තඹගත්ත ඉස්සෝ ටික එකතු කරනවා. අඩු කින්දරෙන් මේක පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න. මොකද මේක තම්බලා තියෙන නිසා ගොඩක් වෙලා ටෙම්පරාදු කරගන්න ඕන වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ මේකට රස අනුව ලුණු එකතු කරගන්නයි ඕන. සමහර වෙලාවට ඉස්සෝ තැම්බෙන්න ඔයගොල්ලෝ ලුණු එකතු කරා නම් පරිස්සමට ලුණු එකතු කරන්න ආපහු. දැන් මේක විනාඩියක් විතර ටෙම්පරාදු කරලා ඔයගොල්ලෝ මේක ලිපෙන් බා ගන්න. දැන් මම අර කලින් ඉතුරු කරගත්ත මිශ්‍රණෙත් භාජනයට දාලා ලිප ඔන් කරා.
දැන් ඒකට අපි මේ තඹගත්ත කුකුල් මස් ටික එකතු කරනවා. ඒකටත් රස අනුව ලුණු එකතු කරලා ඔයගොල්ලෝ මේ මිශ්‍රණය ටෙම්පරාදු කරගන්න. මේක අපි තම්බලා තියෙන නිසා ගොඩක් ටෙම්පරාදු කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. විනාඩියක් දෙකක් වෙනකොට මේක හොඳට ටෙම්පරාදු වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මේක ලිප් ඔෆ් කරලා ඔයගලන්ගේ ෆිලින් එක හදාගන්න. දැන් අපි මේ අපේ රෝල් කරගත්ත පිටිමෝලිය මේ වගේ කටයකින් රවුමක් කපා ගත්තට පස්සේ අපි මේකට අපේ හදාගත්ත කුකුල් මස් ෆිලින් එක තියාගන්නවා. ගොඩක් තියාගන්න එපා මැද්දට, නැත්නම් මේක අපිට එකතු කරගන්න අමාරුයි. මේ වගේ පොඩි ප්‍රමාණයක් තියාගන්න. ඊට පස්සේ මේක මේ වගේ රැලි කරලා හදා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මේ වගේ රැලි කරලා හදාගත්ත මොමෝ එකක්. ඉතින් අපිට පුළුවන් මේ වගේ තව එක එක හැඩවලට ඔයගලන්ට මේ වගේ මොමෝස් හදාගන්න. මේ තියෙන එක එක හැඩවලට මම හදාගත්ත මොමෝස්. මේව අපිට පුළුවන් ස්ටීම් කරන්න. එහෙමත් නැත්නම් ඔයගලන්ට මම තවත් අලුත් අදහසක් කියන්නම්. මේක ඔයගලන්ට තෙල් වල බැදලා ගන්නත් පුළුවන්. හැබැයි මේක ඇත්ත රෙසිපි එකේ තියෙන්නේ මේක ස්ටීම් කරලා තමයි ඒගොල්ලෝ මේක පාවිච්චි කරගන්නේ. ඉතින් ඔයගලන්ට ස්ටීම් කරලා ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. නැත්නම් ඔයගොල්ලන් මේක ටිකක් ක්‍රිස්පි ගතියට කන්න කැමති නම් මේක තෙලේ බැදලා, ගැඹුරු තෙලේ බැදලා කැමට ගන්න පුළුවන්. ඉතින් ඒක ඔයගලන්ට මම ඉදිරිපත් කරන අලුත් අදහසක්. මේ තියෙන්නේ අපේ හදාගත්ත මොමෝ. ඉතින් මෙන්න මම මගේ මොමෝස් ටික හැදුවා. හැබැයි මම හදලා තියෙන්නේ අර සාම්ප්‍රදායික රෙසිපි එකේ විදියට නෙවෙයි. මම මේක පොඩ්ඩක් ඩීප් ෆ්‍රයි කරා. ගැඹුරු තෙලේ බැදලා ගත්තේ. ඔයගලන්ට පේනවා මේකේ පොඩි පොඩි බුබුලු දාලා තිනවා. ඒක වෙන්නේ මේ අපි මේකට පිටි පිපෙන්න තිබ්බා. ඒක නිසා පොඩ්ඩක් ඒ පිපිච්ච නිසා තමයි මේක මේ බුබුලු දාලා තියෙන්නේ. හැබැයි මේක ලෙහෙන්නේ එහෙම නෑ. මේ ටෙම්පරාදු වෙදී ඔයගලන්ට මේක හරියට හදාගන්න පුළුවන් වුණා නම් ගොඩාක් රස ස්නැක් එකක් කියලා මම හිතනවා. ඔයගොල්ලෝ හැමෝම පවුලේ කට්ටිය එක්ක මේක හදලා රස විඳින්න.